මම දිල්මි. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Cocomelon nursery rhymes එකේ ඉන්න JJ හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම මම මේ කලර් එක හදාගෙන තියෙන්නේ මේකට කියන්නේ teal color කියලා. මේක ඔයගලන්ට මේ වගේ කලරින් එකක් යූස් කරලා හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොළ පාට සහ නිල් පාට එකතු කරලා මේ කලර් එක හදාගන්නත් පුළුවන්. මේ ස්කින් කලර් එක මම හදාගෙන තින්නේ තැඹිලි පාට පොඩ්ඩක් දාගෙන. ඊට අමතරව ඔයගලන්ට මේක රෙඩිමේඩ් ෆොන්ඩන්ට් ගන්නත් පුළුවන්. කහ පාට, නිල් පාට. අපි දැන් බලමු හදන්නේ කොහොමද කියලා. මුලින්ම මම JJගේ ඇඟ හදාගන්න මේ ෆොන්ඩන්ට් කෑල්ලක්. මේ හැම එකකටම මම CMC පවුඩර් දාලා අනාගෙන තියෙන්නේ. CMC පවුඩර් දාලා මේ හැමට මේ ෆොන්ඩන්ට් ගුලියක්ම අනාගෙන තියෙන්නේ. ඇඟ කොටස හදාගන්න ග්‍රෑම් 100ක් මම අරන් තියෙන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම මේක හොඳට රවුන්ඩ් කරගන්න ඉරි පාරවල් නැති වෙන්න. දික් අතට මේ විදිහට හදාගන්න. මේ ආකාරයට. ඊට පස්සේ හරියටම මැදට චුට්ටක් පල්ලෙහෙන් මේ විදිහට යටට ඔබා ගන්න. ඔබාගෙන අපි JJගේ බඩ පොඩ්ඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙන විදිහට තියෙන්නේ. ඒක නිසා අපි මේ විදිහට හදාගමු. ඊට පස්සේ අපි කකුල් දෙක මේ විදිහට කපාගෙන ලස්සනට කකුල් දෙකේ හැඩේ අරගෙන මේ විදිහට හිමීට පල්ලෙහාට රවුන්ඩ් කර කකුල් දෙකේ හැඩේ ලස්සනට හදාගන්න. දික් පල්ලෙහාට ඇදලා ගත්තාම ඔයගලන්ට හිතෙනවා නම් කකුල දිග වැඩි කියලා මේ විදිහට පුළුවන් ඔයගලන්ට වැඩිපුර කොටස කපලා දාන්න. මේ විදිහට කකුලේ අන්තිම ටික පොඩ්ඩක් හීනි කරලා ඔයගලන්ට කකුලේ හැඩේ ලස්සනට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ස්ටික් දෙකක් අරගෙන ඔයගලන්ට කකුල් දෙකට ඇතුල් කරලා මේ විදිහට හිටව ගන්න හදාගන්න පුළුවන්. අත් දෙකට මම එක ගුලියක් අරගෙන දිගටම රෝල් කරලා මේ විදිහට දෙකට කපලා තමයි හදාගත්තේ. අත් දෙකත් මේ විදිහටම ස්ටික් දෙකක් ඇතුල් කරලා ඔයගලන්ට කැමති විදිහට අත් දෙක උස්සගෙන ඉන්න විදිහට එහෙම නැත්නම් පහත් කරගෙන ඉන්න විදිහට කැමති විදිහකට මේ වගේ ඔයගලන්ට ටොපර් එකේ ඇඟට හයි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් මතක තියාගන්න මේක හිටෙව්වට පස්සේ අපි ඔළුව හයි කරගන්න ඕනනේ. ඔළුව හයි කරගන්න ඕන නිසා තවත් මේ වගේ ස්ටික් එකක් ඉස්සරහට ඔළුව හයි කරගන්න පුළුවන් විදිහට ඉතුරු කරලා මේ විදිහට ඇඟට ඇතුල් කරගන්න. ඊට පස්සේ අපි මේ විදිහට ලානිල් පාට කොටසක් අරගෙන බෙල්ලේ කොළ එක විදිහට මේ විදිහට දාගන්නවා. ඒ වගේම තව ඒ පාටින්ම ඉස්සරහා නයිට් සූට් එකේ පටියක් තියෙනවනේ අපි ඒකත් ඒ පාටින්ම දාගමු. ඊපස්සේ අපි බලමු අත් දෙකේ ඇඟිලි ටික හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට පොඩි හැමේ පාට ගුලියක් අරගෙන මේ විදිහට ඔයගලන්ට පුළුවන් ඇඟිලි පහ මේ ආකාරයෙන් කපාගෙන ලස්සනට හදාගන්න.
අපි දැන් අනිත් අතත් හදාගමු මේ විදිහටම. ඇඟිලි මහපට ඇඟිල්ල වෙන් වෙන විදිහට මේ විදිහට කපාගෙන ඊට පස්සේ ඇඟිලි 4 වෙන් කර ගන්න ලස්සනට ඒක හදා ගන්න පුළුවන් ඕගලන්ට මේ විදිහට. අපි දැන් ඒ අතත් හයි කරගමු. ඊට පස්සේ නයිට් සූට් එකේ අතේ අග කොටසේ තියෙනවා ලා නිල් පාට කොටසක්. අපි ඒක මේ විදිහට අත් දෙකේ ජොයින්ට් එක පේන්නේ නැති වෙන්න මේ විදිහට අපි ඒක දාගන්නවා. අනිත් අතටත් ඒ විදිහටම පාටියක් ඒ පාටින් මලව ගන්න. මේ තියෙන්නේ අපි දැන් ඇඟ කොටස හදලා ඉවර කරගත්තා. දැන් අපි බලමු ඔළුව හදාගන්නේ කොහොමද කියලා. ඔළුව හදාගන්න මම ග්‍රෑම් 100ක ෆොන්ඩන්ට් කොටසක් තමයි අරන් තියෙන්නේ. මුලින්ම බෝලේ හරි මැද්දෙන් මේ වගේ යටට ඔබා ගන්න. ඊට පස්සේ නහය මාක් කරගන්න මේ විදිහට හරි මැද්දෙන් එකත් පල්ලෙහාටට. ඊට පස්සේ කට එන තැන මාක් කරගන්න. මේ ආකාරයට ඇස් දෙකත් ඔයගොල්ලන් බලන්න හරියටම එන්නේ කොතනද කියලා මේ විදිහට නහය දෙපැත්තෙන් පොඩි ඉඩක් තියලා මේ විදිහට ඇස් දෙක හදා ගන්න. ඊට පස්සේ මේ මූණේ ඉරිපාරවල් හිටින් නැති වෙන්න ලස්සනට අතින් අල්ලෙන් මැද ගන්න. ඇස් දෙක දෙපැත්තෙන් චුට්ටක් ඉස්සරහෙන් උස්සන්න නහය පොඩ්ඩක් ඉස්සිලා තියෙන විදිහට. හැම ඉරිපාරක්ම නැති වෙන්නේ මේ වගේ හොඳට අතින් මැද ගන්න. ඊට පස්සේ අපි නහය හදාගමු. නහය තියෙන පොඩි රවුමක් කිලිප්පිලා එන විදිහට. ඒක නිසා අපි මේ විදිහට පොඩි රවුමක් හිටින විදිහට නහය හදාගමු. බොහොම විසිලිවන්තව තමයි ඇත්තටම මේ හැම දෙයක්ම කරන්න ඕනේ. හිමීට ලස්සනට මේ නහය රවුමට මේ විදිහට හදා ගන්න ඕගොල්ලන්. ඊට පස්සේ මේ විදිහට බෝල් ටූල් එකක් අරගෙන ඇස් දෙක තව චුට්ටක් යටට හිටින්න ඔබා ගන්න. නහය සිදුරු දෙකත් මේ වගේ චූටි බෝල් ටූල් එකකින් ඔයගලන්ට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ කටේ කොන් දෙක මේ විදිහට අපි මාක් කරගමු. කටේ කොන් දෙක මාක් කරගෙන ඒ දෙක අතර කට් මාක් එකක් දාගන්න මේ වගේ ෂාප් පිහියකින්. ඊට පස්සේ අපි මේ වගේ ටූල් එකක් දාලා පොඩ්ඩක් නහයයි උඩ තොලයි පොඩ්ඩක් උඩට ඉස්සෙන විදිහට මේ විදිහට පොඩ්ඩක් උඩට උස්ස ගන්න. ඊට පස්සේ අපි කටේ යට කට අරගෙන ඉන්න විදිහට තමයි ගොඩක් වෙලාවට ජේ ඉන්නේ කට අරගෙන. ඉතින් අපි ඒක නිසා මේ විදිහට කට අරගෙන ඉන්න විදිහට කට යටතොල පොඩ්ඩක් මේ විදිහට පහත් කරගමු. ඕගලන්ට කට වහගෙන ඉන්න විදිහට පොඩියට කට අරගෙන ඉන්න විදිහට හදා ගන්නත් පුළුවන්. කැමති නම් ටිකක් ලොකුවට හදා ගන්නත් පුළුවන්. මම මේ සයිස් එකට තමයි හදලා තියෙන්නේ. නහයත් තව රවුම් මට හිතුණා තව චුට්ටක් රවුම් කරා නම් හොඳයි කියලා. මොකද ටිකක් රවුම් පොඩි රවුමකට වගේ නහය තියෙන නිසා මේ විදිහට ඔයගලන්ට පුළුවන් මේ ටූල් එකෙන් මේ විදිහට පොඩ්ඩක් රවුමට නහය හදා ගන්න. මේ වගේ රතු පාට පොඩ්ඩකට කළු චුට්ටක් මිශ්‍ර කරලා මේ වගේ ටිකක් තද පාටක් හදාගෙන ඔයගලන්ට කටට මේ විදිහට ඇතුල් කරලා කට ඇතුළ රතු පාටට පේන විදිහට මෙහෙම හදා ගන්න පුළුවන්. කටේ ප්‍රමාණය ඔයගලන්ට පුළුවන් මේ කෑල්ලෙන්ම ලොකුවට හදා ගන්නත් පුළුවන්. මේ රතු පාට කෑල්ල පොඩ්ඩක් පල්ලෙහාට ඇද ඔයගලන්ට පුළුවන් කට ටිකක් ඇරිලා තියෙන විදිහට හදා ගන්න. අපි දැන් බලමු අර
hina වෙනකොට චූටි දත් දෙකක් පේනවනේ. මේ විදිහට පොඩි සුදු පාට කෑල්ලක් අරගෙන ඔයගලන්ට පුළුවන් මේ දත් දෙක පේන විදිහට මේ විදිහට හදාගන්න. දත් දෙකක් විදිහට පේන විදිහට අපි මේක පොඩ්ඩක් මැද්දෙන් කපලා හදාගමු. දැන් එක සමාන සුදු පාට කුඩා බෝල දෙකක් අරගෙන අපි S2ට මේ විදිහට දාගමු. S2 හදාගන්න එක සමානම දාගන්න නැත්නම් එකහැක් ලොකු එකහැක් පොඩියට වගේ පෙනේ. ඒක නිසා හරි සමාන බෝල දෙකක් ගන්න. මේ විදිහට ඇතුල් කරලා මේ බෝලේ ඇඟිල්ලෙන් චුට්ටක් ඇතුළට වෙන්න තද කරගන්න. මොකද ඇහැ වටේ පොඩ්ඩක් තව රවුම ඉතුරු වෙන්න ඕනේ. ඒක නිසා හොඳට ඇඟිල්ලෙන් පොඩ්ඩක් යටට තද කරගන්න මේක. ඇහැ පොඩ්ඩක් ඇතුළට වෙන්න තියෙන විදිහට. ඊට පස්සේ මේ වගේ දුඹුරු පාට කෑල්ලක් අරගෙන අපිට පුළුවන් ඇහි කළු ඉංගිරියාව දාගන්න. කළු කිව්වට ඉතින් දුඹුරු පාට ඉංගිරියාවක් තමයි තියෙන්නේ. ඒක මැද්දෙන් අර චූටියට කළු පාටට පේන විදිහට අපිට කළු කෑල්ල දාගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපි ඇහි පාටට පාවිච්චි කරපු දුඹුරු පාටින්ම ඇහි බඹ දෙක මේ විදිහට පොඩි ගුලියක් අරගෙන රෝල් කරලා දෙපැත්ත හීනි වෙන්න මැද්දෙන් කපාගෙන මේ විදිහට අපිට ඇහි බඹ දෙක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කන් දෙකත් හදමු. පොඩි ගුලි දෙකක් අරගෙන මේ ආකාරයට කන් දෙක තියලා මේ ටූල් එකෙන් පොඩ්ඩක් ඇතුළට ඔබලා ඔයගලන්ට පුළුවන් ලස්සනට කනේ හැඩේ මේ විදිහට හදා ගන්න. අනිත් කනත් ඒ විදිහටම හදාගන්න. මේ විදිහට ඔයගලන්ට පුළුවන් කන් දෙකම හදාගන්න. සුදු පාට මේ වගේ චූටි කොටස් දෙකක් තියලා ඇහි එලි අර ෂයින් එකක් එන විදිහට එහෙම අපිට හදාගන්න පුළුවන්. තව ටිකක් ඇස් දෙක ලස්සන කරගන්න. දැන් අපි මේ හදාගත්ත ඔළුව ඇඟට හයි කරගමු. මේ විදිහට හදාගත්තට පස්සේ කහ පාට කොණ්ඩ රැල්ලකුත් තියෙනවා. මම කහ පාට කොණ්ඩ රැල්ල මේ විදිහට තමයි දැම්මේ. ඊට පස්සේ මම ඇඳුමේ තියෙන ඩිසයින් එක කරගන්න මේ විදිහට එඩිබල් පෙන් එකකින් තමයි නිල් පාට ඇඳගත්තේ. කහ පාට නම් එඩිබල් පෙන් එකකින් අඳින්න බෑ. ගොඩක් ලයිට් වෙන නිසා මම ඒකට කහ පාට ෆොන්ඩන්ට් කෑල්ලක් පාවිච්චි කළා. මේ විදිහට ඔයගලන්ට පුළුවන් චූටි ගුලි තියලා ඇඟට ඒක අලව ගන්න. ඊට අමතරව තද කොළ පාට එකත් මම එඩිබල් පෙන් එකක්ම තමයි පාවිච්චි කරේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ ජේජේව තව චුට්ටක් මූණ ලස්සන කරන්න මේ වගේ එඩිබල් ඩස්ට් අරගෙන මේවා ෆ්ලවර් ඩස්ට් ඇත්තටම ඩස්ට් අරගෙන මේ වගේ කම්බුල් දෙක පොඩ්ඩක් ලස්සනට පාට කරගන්න. කම්බුල් දෙකයි නහය උඩ පොඩ්ඩක් දානවා නම් හොඳයි. තොලත් මේ පාටින් අපිට කරගන්න පුළුවන්. ඊට අමතරව කන් දෙකත් ගා ගන්න මේ විදිහට. අපි හදලා ඉවර කරගත්ත ජේජේ. මම හිතනවා ඔයගොල්ලන් ගොඩක් කැමති වෙයි කියලා මේ වගේ ලස්සන ජේජේ කෙනෙක් හදන්න. ඔයගොල්ලන් උත්සාහ කරලා බලන්න. ඔයගොල්ලන්ට ලස්සන ජේජේ කෙනෙක් හදා ගන්න පුළුවන් වෙයි.